අපේ වැඩබිම දිනවන ඒ වගේම මව්බිම සුරකින අපේ ශ්‍රමිකයන් ආරක්ෂා කරන රටේ ශ්‍රමිකයන්ගේ ශ්‍රමයට පිටිනාකමක් දෙන්නා වූ මේ දිනයක් බවට මේ මේ දිනේ පත් කර ගැනීම තමයි අපි කල්පනා කරන්නේ මේ මේ යුගයේ අපි කරන්න ඕන කොමුද කියලා මොකද හේතුව මේ යුගයේ මේ දිනේ වේවා එහෙම නැත්නම් වෙනත් දේශපාලන ප්‍රශ්නයක් වේවා සියල්ලම ජාතිවාදීන් සහ ආගම්වාදීන් විසින් දේශප්‍රේමී පිරුවට එක ගොතලා ඒ සියල්ලම දේශප්‍රේමී කියන පිරුවටයට යටකරන යුගයක් තමයි අපි දකින්නේ අද අපිට පේනවා ඒ නිසාම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තුලත් මේ දිනේ සැමරීමේදී අපි තැන් දෙක තමයි මේ දිනේ සමරන්නේ. පක්ෂයක් හෙට අපි උත්සාහ කරනවා ඒකාබද්ධ විපක්ෂයේ ඉන්න අපේ මිත්‍රයන්ට කියන්න. ජාතිවාදී පිරුවටෙන් ඔතලා තියෙන ඔය ව්‍යාජ දේශප්‍රේමී නෙවෙයි සැබෑ දේශප්‍රේම. ජාතිකවාදය සහ ජාතිවාදය අතර තියෙන ප්‍රශ්නයක් මේ තියෙන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන්නේ වාමවාදී, ජාතිකවාදී, සුදේශකවාදී පදනමක් වට පිහිට වෙච්ච සමාජ ප්‍රජාතන්ත්‍රවාදී දර්ශනයක් තුල පිටු පක්ෂයක්. මෙදමාවතේ පක්ෂයක්. මේ පක්ෂය කෙමෙන් ජාතිවාදී විසින් ජාතිකවාදයේ ලෙස අර්ථ නිරූපණය කරමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මැදමාවත ජාතිවාදී ආගම්වාදී මඩගුහුරට තල්ලු කරනවා. අපි ඒ නිසා තමයි අපේ මිත්‍රයන්ට කියන්නේ එතනින් ගැලවිලා අපි මැදමාවතට යමු කියලා. ඒක කියනකොට අපිට පිළිගන්න වෙනවා සම්මුතිවාදී ආණ්ඩුව වෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හැටියට. සම්මුතිවාදී ආණ්ඩුව වෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමහර මැති ඇමතිවරු ජාතිකවාදී, සුදේශකවාදී, වාමවාදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දක්ෂිණාංශික එක්සත් ජාතික පක්ෂයේ පොඩ කුර රැගෙන උත්සාහ කරනවා. ඒ නිසා මෛත්‍රීපාල ශිරිසේන මැතිතුමාගේ නායකත්වයෙන් යුක්තව අපි හිතනවා මෙවර පවත්වන මේ දිනේ ලංකාවේ දේශපාලන වශයෙන් වැදගත් වෙන දේශපාලන වැඩපිළිවෙලක් එක්ක ඉස්සරහට යෑම පිළිබඳව ජනතාව එකතු කරගන්න වැඩපිළිවෙලක් වේවි කියලා. ඒ නිසා මෛත්‍රීපාල ශිරිසේන මැතිතුමා කියලා කියන්නේ වමට සිග්නල් දාලා දකුණට අමාරුවෙන් හරවපු කෙනෙක්. අමාරු වැඩේ වමට සිග්නල් දාලා දකුණට හරවන්නේ. අමාරු වැඩේ කරපු එතුමට දකුණට දාපු සිග්නල් එක ලේසියෙන් වමට හරවන්න පුළුවන්. එතුමාගේ දේශපාලන ඉතිහාසය ගත්තත් එතුමා වාමාංශික ජාතිකවාදී සුදේශවාදී නායකයෙක් නිසා මේ දිනය ඒ සිග්නල් එකක් දෙන මේ දිනයක් වෙනවා කියලා මට විශ්වාසයි. දෙවෙනි කාරණාව තමයි විවස්ථා සම්පාදන කටයුතු සම්බන්ධයෙන් අපේ පක්ෂය සම්බන්ධ වෙනවා. යනු විවස්ථා සම්පාදක මණ්ඩලයට මම හිතන්නේ ඊයේ දවසේ ලාන් පෙරර මැතිතුමත් සුසිල් ප්‍රේමජාන්ද මැතිතුමත් සහභාගී වුණා. ඒ අනුව අපේ රටේ දිරියේ දේශපාලන කාර්යයන් වෙනුවෙන්ුත් රටේ උත්තරීතර නීතිය කෙසේ විය යුතුද කියන එකත් රට ඇතුලේ අපි කොහොමද සියලු දෙනාම එක්ව පදනමකින් ලාංකික අදහසකින් ජීවත් වෙන්නේ කියන කාරණා පිළිබඳව අපේ පක්ෂයේ පුළුල් එකඟතාවයන් ක්‍රමානුකූලව ඉදිරිපත් කරමින් ඉන්නවා. ඒ නිසා බොහෝ අවස්ථාවල අපි දන්නවා එක්සත් ජාතික පක්ෂය සහ අපි අතර මතවාදයන් පිළිබඳ යම් වෙනස්කමක් තියෙනවා. ඒක අපි කැබිනට් මණ්ඩලයේදීත් කතා කරනවා, අපේ වෙනත් තැන්වලත් කතා කරනවා. නමුත් අපි අවසානයේදී සාකච්ඡාවක් ඇති කළා. අපි එක්තරා සම ස්ථාවරයකට අපි සියලු දෙනා මේව තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද අපේ ප්‍රධානම අරමුණ තමයි අපේ රටේ ආර්ථික ගොඩනැගීම.